සානකට ජීවිතේ වුණු චොරම සිද්ධිය. මේ උඹට ආරංචි ඇති නේද අපේ සුපුන්ගේ වයිෆ් නර්මදා ප්‍රෙග්නන්ට්? ආ ඔව් ඔව් ආරංචි. ආ ඒකේ මචං මේ ජෙන්ඩර් රිවීල් පාටි අපි හෙට තියෙනවා. මොකද? අර ජෙන්ඩර් රිවීල් කියලා පාටි එකක් තියන්නේ මචං. උඹත් වරෙන් ඈ. ඒ කෙල්ලොත් එනවද බං? ඔව් ඔව් ඉතින් ඔය අඳුරන කෙල්ලෝ එහෙම එනවා. ඒ ඉතින් නිකන් ලැජ්ජ නැද්ද බං? වරෙන් ඈ. ආ ආ ඉතින් ඔය මම එනවනම් මාත් එන්නම්. You dealing with the body of boss, or you dealing with the boss? And if you hear this song, then go on and do it. යකෝ සමනකාරයෙක්. යකෝ කලිසමවත් නෑ. අනේ හෙළුවේ. සානක මොකද යකෝ මේ රෙදි නැතුව? ඉතින් යකෝ ජෙන්ඩර් රිවීල් පාටියක් කිව්වේ? ජෙන්ඩර් එක රිවීල් කරලා උපදින්න ඉන්න පොඩි එකාගේ යකෝ. එනේ උන්ගේ නෙවෙයි. එනේ උන්ගේ නෙවෙයිද ජෙන්ඩර් එක රිවීල් කරන්නේ? තොට හාල්ද? කිළියේ කිළියේ මණි මණි.